කෘෂිකර්ම මාත්‍යාංශයේ ලේකම්තුමත් ඒ වගේම වනජීවන සංරක්ෂණ මාත්‍යාංශයේ ලේකම්තුමියත් ප්‍රධානත්වයෙන් කමිටුවක් පත් කරලා තිබෙනවා මේ වන හානිය කොපමණද මේ සඳහා විසඳුම් මොන ආකාරයෙන්ද ලබා දෙන්නේ කියලා. අපි බලාපොරොත්තු වෙනවා මේ අවුරුද්ද අවසාන වෙන්න පෙර මේ සඳහා යම් විසඳුමක් ආරම්භ කරන්න. මොකද මේ සතුන්ගෙන් වන හානිය අති විශාලයි. ගොවින්ගේ වග ආරක්ෂාවට ගිනි අවි දෙන්න සිද්ධ වෙයි. වෙන විසඳුම් හොයනවා. වෙන විසඳුමක් නැත්තම් මේක හරි කරන්න වෙනවා. නැත්තම් ඉතින් අපිට ගොවින් ජීවත් වෙන්නත් ඕන රටේ ආහාර නිෂ්පාදනය තියෙන්නත් ඕන.